හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට තවත් වැදගත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් පෙන්නන්නම්. ඒ වගේම මම පර්සනලි කොහොමද ට්‍රේඩ් එකක් ප්ලෑන් කරන්න කියලා පෙන්නන්නම් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක යූස් කරලා. ඉතින් මම ලයිව් බිට්කොයින් chart එක යූස් කරලා තමයි ඔයාලට අද මේක පෙන්නන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද මම ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න කලින් කොහොමද ප්ලෑන් කරන්න කියන එක ඔයාලට මම පෙන්නනවා. කොහොමද අපි ට්‍රේඩර්ස්ලා විදිහට ගොඩක් ට්‍රේඩර්ස්ලා ලොස් වෙන්න ප්‍රධානම හේතුව තමයි එයාලා මේ ප්‍රයිස් එක චේස් කරනවා. නැත්නම් ප්‍රයිස් එක වෙනස් වෙන පැත්තට ඒකත් එක්ක මූව් වෙවි ට්‍රේඩ් දානවා. නමුත් සාර්ථක ට්‍රේඩර් කෙනෙක් වෙන්න නම් ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් තමයි ප්‍රයිස් එක ඔයාගේ ටාගට් ලෙවල් එකට එන්න කලින්, ඒ කියන්නේ ප්‍රයිස් එක මූව් වෙන්න කලින් ඔයාගේ ප්ලෑන් එක ඔයාගේ ට්‍රේඩ් එකට එන්න වෙන තැන ඔයා හිතලා තියෙන්න ඕනේ කලින්. ඒ හැම විතරයි අපිට සාර්ථක වෙන්න පුළුවන්. නැත්නම් ප්‍රයිස් එක වැඩි වෙනකොට මේ දැන් වැඩි වෙනවා, දැන් අපි ලෝන් කරන්න ඕනේ. නැත්නම් ප්‍රයිස් එක අඩු වෙනකොට දැන් ප්‍රයිස් එක අඩු වෙනවා අපි ෂෝට් කරන්න ඕනේ කියලා එහෙම හිතුවොත් අනිවාර්යයෙන්ම ඔයාව ට්‍රැප් කරලා ප්‍රයිස් එක අනිත් පැත්තට හැරෙනවා. මේක ගොඩක් අයට වෙලා ඇති. ඉතින් අපි සාමාන්‍යයෙන් මම උනා ට්‍රේඩ් කරනකොට අනිවාර්යයෙන්ම ට්‍රේඩ් එක දවසක දෙකකට කලින් ප්ලෑන් කරනවා. ප්‍රයිස් එක මෙතෙන් දාවොත් මෙන්න මේ දේ වුණොත් මම මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. ඊට පස්සේ ප්‍රයිස් එක පල්ලට ඇවිල්ලා මෙන්න මෙතෙන් ඇවිල්ලා මේ ලෙවල් එකට ඇවිල්ලා මෙන්න මේ දේ වුණොත් මම ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. ඉතින් අන්න ඒ විදිහට ප්‍රයිස් අන්න ඒ විදිහට අනිවාර්යයෙන්ම ට්‍රේඩ් එක ප්ලෑන් කරන්න ඕනේ. ඒක තමයි ඔයාට ට්‍රේඩර් කෙනෙක් විදිහට සාර්ථක වෙන්න ඕන නම් කරන්න ඕනේ පළවෙනිම දේ. හරි. මෙතෙන්දී මම මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකේදී මම යූස් කරන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකේදී මම මේ ඉන්නේ බිට්කොයින් වල 1 hour chart එකේ. මම සාමාන්‍යයෙන් 1 hour chart එකේ තමයි ට්‍රේඩ් කරන්න කැමති. ඒතකොට මෙතෙන්දී මම යූස් කරන ප්‍රධානම concept දෙක තමයි trend line නැත්නම් support level වගේම divergence. හැබැයි divergence මම normal හැමෝම යූස් කරන divergence නෙවෙයි යූස් කරන්නේ. මම ඒකට money flow index එකයි momentum indicator එකකුයි දා ගන්නවා. මේ දෙක යූස් කරලා තමයි මම divergence බලන්නේ. හරි. මෙතන මම යූස් කරන ප්‍රධාන ඉන්ඩිකේටර්ස් දෙක තමයි මම කලින් කිව්වා වගේ money flow එකයි momentum එකයි. මේ ඉන්ඩිකේටර්ස් වලට ගිහිල්ලා මෙතන ඔයා money flow index කියලා ගැහුවට පස්සේ මෙතන මේ money flow index එනවා. ඒක ඇඩ් කරගන්න chart එකට. ඒකේ මොකක් settings වෙනස් කරගන්න ඕනේ. ඊට පස්සේ momentum කියලා type කරන්න. එතකොට මෙතන පෙන්නනවා momentum divergence කියලා. අන්න ඒ ඉන්ඩිකේටර් එක ගන්න. මෙන්න මේක momentum divergence කියන එක. මේ මොමන්ටම් එක අපිට බලන්න ඕනම ඉන්ඩිකේටර් එකක් මෙතෙන්ද යූස් කරන්න පුළුවන්. ඔයාට ඕන නම් මෙතන මොමන්ටම් වලට අදාළව තියෙන ඉන්ඩිකේටර්ස් ටික බලන්න, එකිනෙක අරන් බලන්න. ගොඩක් හොඳ ඉන්ඩිකේටර්ස් තියෙනවා. ඒක Tamanට හොඳ එකක් වත් තෝරගන්න පුළුවන්. මෙතන උඩ තියෙන එක මොමන්ටම් ඉන්ඩිකේටර් එක නෝමල් එක දා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ මොමන්ටම් ඔසිලේට් එක දා ගන්නත් පුළුවන්. සේරගෙම එකම දේවල් තමයි වෙන්නේ. පොඩි පොඩි වෙනස්කම් විතරයි තියෙන්නේ. නමුත් මේක මට හුරු වෙලා තියෙන නිසා මම මේක ගත්තේ. ඊට පස්සේ අපි බලන්න ඕන දෙයක් තමයි මේ chart එකේ අපි support and resistance areas අපි හොයා ගන්න ඕනේ. නැත්නම් අපි key levels හොයා ගන්න ඕනේ. ඒතර price එක මෙන්න මේ වගේ support area එකකට දැන් ආසන්නව තියෙන්නේ. මේ support area එකෙන් එකපාරක් bounce එකක් වෙලා තියෙනවා. එතකොට මෙතන මම trend line එකක් ඇඳන් තියෙනවා. මේක ඇත්තට මම කලින් මේ ඇඳගත්තු trend line එකක් මේ ගොඩක් කලින් ඒ trend line එකට ලස්සන price එක respect කරලා bounce වෙලා තියෙනවා. ඊට වෙන මම කලින් ඇඳගත්තු support area එකක් මේ හරිය තියෙනවා. ඉතින් ඊට අමතරව අපි බලන්න ඕන දෙයක් තමයි මේ trend line එකක් අපිට ඇඳ ගන්න පුළුවන් price එකේ. දැන් මේ වෙලාවේ මේ 1 hour chart එක වලට වෙන මෙතන consolidation එකේ අපිට trend line එකක් ඇඳ ගන්න පුළුවන්. මම මේක දැනට delete කරනවාට පෙන්නන්නම් කොහොමද මම trend line එකක් ඇඳගන්නේ කියලා. හරි. මෙතන අපි trend line එකේ click කරලා ඔයාට පේනවා මෙන්න මේ වගේ price එක respect කරලා තියෙන level එක යා කරලා අපිට trend line එකක් ඇඳ ගන්න පුළුවන්. මෙතන ගොඩක් අය අහලා තිබ්බා trend line කොහොමද අඳින්නේ කියලා. ඉතින් මෙතෙන්දී අපිට මේ වගේ price එක touch වෙන level තමයි ඇඳ ගන්න ඕනේ. මෙහෙමයි. price එක අඩුම 3 පාරක්වත් touch වෙන level එකක් තියෙනවා නම් ඒක හොඳ level එකක් කියලා අපිට හිතන්න පුළුවන් trend line එකක් ඇඳ ගන්න. ඒතර ඔයාලට පේනවා මම මේ trend line එක මෙහෙම ඇඳගත්තට පස්සේ සමහර අවස්ථාවලදී මේ trend line එක කඩාගෙන price එක week එකක් පල්ලට ඇවිල්ලා තියෙනවා මේ වගේ. හැබැයි price එක close වෙලා තියෙන හැම වෙලෙම මේ trend line එකට උඩින් මේ වගේ consolidation එකක් යනකොට අපිට පුළුවන් මෙන්න මේ trend line එක copy කරන්න. copy කරලා මෙන්න මේ trend line එකට සමාන්තරව අපිට අරන් යන්න පුළුවන් තව trend line එකක්. ඒකේ upper level එක මේ consolidation එකේ upper level එක අපිට target කරන්න. එතකොට අපිට පේනවා මේ වගේ consolidation එක අපිට මේ වගේ trend line එකක් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න පුළුවන් දෙයක් තමයි මම මේ ඇඳගෙන තියෙන trend line එක ඒකත් මම delete කරන්නම්. එතකොට අපිට පුළුවන් තව trend line එකක් මේ පැත්තෙන් ඇඳ ගන්න.
මෙන්න මේ ප්‍රයිස් පොයින්ට් අපිට යා කරලා අපිට බලන්න පුළුවන්. දැන් එතන ටච් පොයින්ට් එකයි මෙන්න මේ ටච් පොයින්ට් කීපයක් එක්ක යා වෙන්න අපිට මෙහෙම ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. නැත්නම් තව සමහර එක්කෙනෙකුට මෙහෙමත් අඳින්න පුළුවන්. මෙන්න මේ ටච් පොයින්ට් එක අමතක කරලා මෙන්න මේ පොයින්ට්ස් ටික විතරක් හරියට යා වෙන්න මෙන්න මේ විදිහට අපිට ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳ ගන්න පුළුවන්. මෙහෙමයි. මේ ට්‍රෙන්ඩ් ලයින් හරියටම නූලටම අපි වැඩ කරනවා කියලා කියන්න අමාරුයි. මොකද ඔයා දන්න මම කලිනුත් කතා කරලා තියෙන ට්‍රෙන්ඩ් ලයින් එකක් කියවට මේ හරිය ප්‍රයිස් එක මූවමන්ට් එක වෙනස් වෙන අවස්ථා ගොඩක් තියෙනවා. දැන් මෙතනම වැදිලා ප්‍රයිස් එක වැටෙනවා කියලා අපිට කියන්න බෑ. ප්‍රයිස් එක ඊට වඩා පොඩ්ඩක් එහෙම යන්න පුළුවන්. උඩට යන්න පුළුවන්. නැත්නම් ප්‍රයිස් ට්‍රෙන්ඩ් ලයින් එකට ළඟට යන්න නැතුව ආය හැරෙන්න පුළුවන්. ඒ වගේ තියෙනවා. ඉතින් මේක හරියටම ලයින් එකක් කියලා හිතන්න එපා. මේක ඒරියා එකක් කියලා ගත්තාම අපිට මේ ට්‍රේඩින් වලදී ලේසි අපිට මයින්ඩ්සෙට් එක හදාගන්න. නැත්නම් මේ ලයින් එකට වැදෙනකම ප්‍රයිස් එක බලන් ඉන්නේ අපි. ඊට කලින් අපේ ට්‍රේඩ්ස් වලට අපි එන්ටර් වෙනවා. නැත්නම් ඒක අපේ අනෙක් ඉන්ඩිකේටර්ස් වලින් කන්ෆර්ම් කරගෙන අපේ ට්‍රේඩ්ස් වලට අපි එන්ටර් වෙනවා. හරි. එතකොට මම දැන් බලාපොරොත්තු වෙන දෙයක් තමයි ප්‍රයිස් එක මෙහෙම කොන්සොලිඩේට් වෙලා මෙන්න මේ හරියට ආවට පස්සේ දැන් මෙන්න මේ ඒරියා එකට ආවට පස්සේ මට ෂෝට් කරන්න පුළුවන්. හැබැයි එකපාර මම එහෙම කරන්නේ නැහැ. ඒකට මම බලනවා මෙන්න මේ ඒරියාගේ ප්‍රයිස් එක ආවට පස්සේ ඩයිවර්ජන්ස් එකක් වගේ හදලා මේක මේ අපිට තව මේක කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් මෙතින් ඩයිවර්ජන්ස් හදනකොට මම සාමාන්‍යයෙන් RSI එක යූස් කරන අවස්ථා තියෙනවා. RSI එක නමුත් මම ගොඩක් වෙලාවට කැමති money flow index එක වගේ යූස් කරලා ඩයිවර්ජන්ස් බලන්න. එතකොට මෙතෙන්දී දෙකම එකම විදිහට තමයි ගොඩක් වෙලාවට යන්නේ. money flow එක මත තමයි මාකට් එක ප්‍රයිස් එක මූවමන්ට් එක ගොඩක් වෙලාවට තීරණය වෙන්නේ. මෙතෙන්දී ඔයාලට ඕන නම් RSI එකත් ඔයාලට දාගෙන බලන්න පුළුවන්. ඔයාලට පේන එතකොට money flow එකයි RSI එකයි ගොඩක් වෙලාවට එකම විදිහට තමයි මූවමන්ට් එක එන්නේ. හරි. මෙතෙන් දැන් ඉතින් මම බලන දෙයක් තමයි ප්‍රයිස් එක මෙන්න මේ ඒරියා එකට එනකොට හරියට මෙතෙන්නම කියලා කියන්න බෑ. මෙන්න මේ ඒරියා එකට ප්‍රයිස් එක එනකොට මම බලන දෙයක් තමයි ඩයිවර්ජන්ස් හැදෙනවද කියලා. ඒතකොට ඩයිවර්ජන්ස් හැදෙනවද කියලා අපි බලන්නේ මෙන්න මෙහෙම අපිට බලන්න පුළුවන් ඩයිවර්ජන්ස් හැදෙනවද කියලා. මෙන්න මේ වගේ ප්‍රයිස් එක මූවමන්ට් එකක් ආවොත් එහෙම මනි ෆ්ලෝ එක හරි RSI එක හරි මෙන්න මේ විදිහට ඩයිවර්ජන්ස් හදනවද කියලා. මෙන්න මේ විදිහට බලන්න පුළුවන් ඩයිවර්ජන්ස් එකක් හදනවද කියලා. එතකොට ඒක money flow එක හරි RSI එකයි සාමාන්‍ය එකම විදිහට යන්නේ. ඒකේ ඩයිවර්ජන්ස් එකත් එක්ක මම බලන දෙයක් තමයි මොමන්ටම් ඉන්ඩිකේටර් එකේ ඩයිවර්ජන්ස් එකක් තියෙනවද කියලා. එතකොට මේ මොමන්ටම් ඉන්ඩිකේටර් එකෙත් අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ ඩයිවර්ජන්ස් එකක් තිබුණොත් තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. එතකොට මේකට අපි උදාහරණයක් ඕනනම් බලමු. මම එන්ටර් වුණ ට්‍රේඩ් එකක් ඔයාලට පෙන්නන්නම්. මෙතන මම සපෝට් ඒරියා එකේ එන්ටර් වුණා. අන්න මෙන්න මේ ඒරියා එකේදී මෙන්න මෙතෙන්දී බලන්න මෙන්න මෙතෙන්දී වැදගත්ම දේ තමයි මෙතෙන්දී ලොකු සපෝට් ඒරියා එක ප්‍රයිස් එක තිබුණේ. අනිවාර්යෙන් බවුන්ස් එකක් වෙනකන් අපි බලන් ඉන්නවා. නමුත් බවුන්ස් එකක් වෙනවද කියලා කාටවත් කියන්න බෑ. ඒක අපිට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් එකම දේ වෙන ඉන්ඩිකේටර්ස් යූස් කරලා කන්ෆර්මේෂන් ගත්තට පස්සේ. ඉතින් හොඳම ඉන්ඩිකේටර් තමයි අපිට ඩයිවර්ජන්ස් හොයන්න පුළුවන් ඉන්ඩිකේටර්. ඉතින් මෙතෙන්දී වලට වෙන මෙන්න මේ ලෙවල් එකේ ලස්සනට ප්‍රයිස් එක මෙහෙම ඩවුන් වෙලා තියෙනවා. මීට අදාළව තියෙන money flow එක ඔයාලට පේනවා මේ වගේ අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිලා තියෙනවා. ඒ කියන්නේ ඩයිවර්ජන්ස් එකක් හදලා තියෙනවා. හැබැයි ඒත් එක්කම මොමන්ටම් ඉන්ඩිකේටර් එකත් මේ විදිහට අප් ට්‍රෙන්ඩ් එකක් නැත්නම් ඩයිවර්ජන්ස් එකක් හදලා තියෙනවා. يعني ප්‍රයිස් එක අඩු වෙනකොට මොමන්ටම් එකයි money flow එකයි වැඩි පැත්තට ගිහිලා තියෙනවා. ඉතින් මේක හොඳ කන්ෆර්මේෂන් එකක් ලෝන් ට්‍රේඩ් එකකට යන්න. ඉතින් ගොඩක් අය ට්‍රේඩ් කරනකොට මේ RSI එක තමයි යූස් කරලා RSI එකයි money flow එකයි දෙකම එක විදිහට තමයි. නමුත් RSI එක අපිට ඩිටෙක්ට් වෙන්නේ නැති ඩයිවර්ජන්ස් money flow එකෙන් මට ඩිටෙක්ට් වෙලා තියෙනවා. ඒකයි මම money flow එක ගොඩක් වෙලාට යූස් කරන්නේ. ඉතින් මේ දෙක තමයි යූස් කරන්නේ. නමුත් මේ මොමන්ටම් ඉන්ඩිකේටර් එක නැත්නම් මේ මොමන්ටම් එක ගොඩක් අය යූස් කරන්නේ මේ මොමන්ටම් එක යූස් කරලා කෝඩ් කරලා තියෙන ලොකු ඉන්ඩිකේටර් එක තමයි මාකට් සයිෆර් කියන ඉන්ඩිකේටර් එක. ඒක $1500ක් වගේ වෙනවා. ඉතින් ඒ වගේ ගාණක් වියදම් කරලා ගත්තත් ගොඩක් වෙලාට මේ මොමන්ටම් ඉන්ඩිකේටර් එක තමයි ඒක එතෙන්දි කෝඩ් වෙලා තියෙන්නේ. ඒකේ ස්ටෑන්ඩඩ් එක ගොඩක් වැඩි. ලොකු මහන්සියක් ගත්ත ඉන්ඩිකේටර් එකක්. ඒකේ වෙන තොරතුරුත් ගොඩක් තියෙනවා. මම කියන්න හැදුවේ ඒ වගේ ලෝකේ ගොඩක් ට්‍රේඩර්ස්ලා යූස් කරන ඉන්ඩිකේටර් එකක් තමයි මේ මොමන්ටම් ඉන්ඩිකේටර් එක. ගොඩක් අය මේක ඩයිවර්ජන්ස් එක තමයි ට්‍රේඩ් කරන්නේ. ඉතින් ඔයා try කරලා බලන්න. මම පර්සනලි ට්‍රේඩ් එකක් ප්ලෑන් කරන විදිහ තමයි ඔයාලට පේන්නේ. ඉතින් මම ඉවසීමෙන් බලන් ඉන්නවා. ට්‍රේඩ් එක නැත්නම් ප්‍රයිස් එක කොහොමද වෙනස් වෙන්නේ කියලා ට්‍රේඩ් එකට එන්න වෙන්න. ඔයා දන්නවා ඇති මම කලිනුත් කියලා channel එකේ මේ ට්‍රේඩින් කියන්නේ 10% විතරයි ට්‍රේඩ් කියන්නේ. ඊටු 90%ම බලන් ඉඳීම තමයි ට්‍රේඩින් කියන්නේ. තමන්ට අවශ්‍ය තැනට ප්‍රයිස් එක එනකම්.
කිසිම වෙලාවක කලබල වෙලා ට්‍රේඩ් වලට එන්න එපා. තේරුමක් නැහැ. මොකද ලොස් වෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. අනිවාර්යයෙන්ම බලන් ඉන්න. මොකද ට්‍රේඩින් කියන්නේ 90%ක්ම මේ බලන් ඉඳීම, රයිට්? ප්‍රයිස් එක වෙනස් වෙන විදිහ, ප්‍රයිස් එක තමන්ගේ තැනට එනකම් බලන් ඉඳීම තමයි 90%ක්ම කියන්නේ. 90%ක්ම ට්‍රේඩින් වල සාර්ථකත්වය නදා පවතින්නේ. ඊටු 10% තමයි මේ ට්‍රේඩින් කියලා කියන්නේ. ඉතින් හරි, මේ විදිහට අපි විදිහකට වීඩියෝස් කරගෙන යමු. අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න වීඩියෝ එකට. channel එක subscribe කරලා නැත්නම් subscribe කරගෙන bell icon එක click කරලා තියාගන්න. ඔයාලට මොන හරි ඕන වීඩියෝස් තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ දාන්න. ගොඩක් අය comment section එකේ අහලා තිබෙනවා forex trading ගැන කියලා දෙන්න කියලා. මම forex trading කරන්නේ නැහැ. ඒක නිසා මම forex trading ගැන කියන්න යන්නේ නැහැ. මොකද මම භාගයට දන්න දෙයක් කියන්න කැමති නැහැ. මම trade කරන්නේ crypto. ඒ නිසා මම crypto ගැන කතා කරනවා. මට forex trading ගැන එහෙම මම daily කරන්නේ නැති නිසා, daily trade කරන්නේ නැති නිසා forex ගැන එහෙම ඔයාලට කියලා දෙන්න මට හිතෙන්නේ නැහැ. මොකද මම හරියටම දන්නේ නැති දෙයක් කියන්න බැරි නිසා. හරි, එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.